මන්නාරම සුළං විදුලි බලාගාරය සම්බන්ධයෙන් පරිසරවේදීන්ගේ ලොකු විරෝධතාවයක් මතුවලා තියෙනවා. මධ්‍යම පරිසර අධිකාරියට ඒ සම්බන්ධයෙන් පැමිණිලි ඉදිරිපත් වෙනවා. ඒ වගේම දැන් මේ අදානි සමාගමට ලබා දෙන්නේ රුපියල් ඒකකයක් රුපියල් 50 බැගින් මිලදී ගැනීමක්ද සිද්ධ වෙන්නේ. ඒ වගේම පාර්ලිමේන්තු මන්ත්‍රී විමල් වීරවංශ දිගටම චෝදනා කරනවා ආණ්ඩුව විදුලි බල ශක්තිය ඉන්දියාවට අලෙවි කරන බවට. මේ චෝදනා පිළිගන්නවද කොහොමද? බුදුහාර සුතිවන්ත වෙනවා ප්‍රශ්න යොමු කිරීම පිළිබඳව ප්‍රශ්න තුනක් ඔබතුමා යොමු කරා. මම අවසාන ප්‍රශ්නෙන් පටන් ගන්නම්. මම දැක්ක විමල් වීරවංශ හිටපු අමාත්‍යතුමා ඒ චෝදනාව කළා තිබුණා ඉන්දියාවට බලශක්තිය අලෙවි කිරීමට මේ රජය කටයුතු කරලා තියෙනවා කියන එක. මම එතුමාට මතක් කළ යුතුයි මේ රජය කිසිම අවස්ථාවක අපේ රටේ බලශක්තිය විදුලි බල ක්ෂේත්‍රය කිසිම දෙයක් වෙනත් රටකට අපි අවසතු කිරීමට හෝ අලෙවි කිරීමට අපි කටයුතු කරලා නැහැ. එවැනි යෝජනා අපි ඉදිරිපත් කළත් නැහැ. නමුත් එතුමා අමාත්‍යවරයා වශයෙන් ඉන්න කාලවකවානුව තුල එතුමා දැන් නියෝජනය කරන්නේ මට මතක විදිහට උත්තර ලංකා සභාගය එතුමාගේම ඒ සන්දානයේ නියෝජනය කරන උදය ගමන්පිල බලශක්ති අමාත්‍යවරයා කාලේ නම් givisumකට අත්සන් කරා ඒ කැබිනට් මණ්ඩලයේ තෙල් ටැංකි සම්බන්ධයෙන්. ඒ තෙල් ටැංකි සම්බන්ධයෙන් අත්සන් කරපු givisumේ වසර 10ක් යනකම් ලංකා ඉන්දියානු ඔයිල් සමාගමේ අනුමැතියකින් තොරව කිසිම ආයෝජකයෙක් කිසිම අපේ දේශීය වෙන්න පුළුවන් විදේශීය වෙන්න පුළුවන් වෙනත් රටක වෙන්න පුළුවන් අපේ ලංකා කනිත් තෙල් නීතිගත සංස්ථාව වෙන්න පුළුවන් කිසිම කෙනෙක්ට ත්‍රිකුණාමල දිස්ත්‍රික්කය තුල තෙල් ආශ්‍රිත බලශක්ති ක්ෂේත්‍රය ආශ්‍රිතව ආයෝජනය කිරීමට නොහැකි වෙන ආකාරයට තමයි ඒ givisum ගත වීම කරලා තියෙන්නේ. මම දන්නා එතුමා ඒ වෙලාවේ කැබිනට් මණ්ඩලයේ අර අධිකරණයෙන් එන්න කිව්වම රෝගී වෙලා හිටියා කිව්වා වගේ එදා දවසේ කැබිනට් මණ්ඩලයේ රෝගී වෙලා හිටියද කියන එක. ඒ නිසා බලශක්ති ක්ෂේත්‍රයේ යම් අලෙවි කිරීමක් කරා නම් ඒක කරේ උත්තර ලංකා සභාවේ ඒ පාර්ශවයේ නියෝජනය කරන පිරිස් කියන එක පැහැදිලිව කිව යුතුයි. අවශ්‍ය නම් ඒ givisumේ පිටපත් මාධ්‍යයට අපිට නිකුත් කරන්න පුළුවන් පාර්ලිමේන්තු සභාගත කරන්න පුළුවන් නිවැරදි කරගන්න ඕන නම් ඒකත් නිවැරදි කරගන්න. ඒ වගේම අදානි සමාගම සම්බන්ධයෙන් එතුමාම තමයි චෝදනාව එල්ල කරේ රුපියල් 50කට ඒකකයක් මිලදී ගන්නවා කියලා. මේක ඊයේ අතුරුලි රතන ස්වාමින් වහන්සේත් මේ ප්‍රශ්න කිරීම කරා. උන්වහන්සේ ප්‍රශ්න කරේ මේක මාධ්‍ය තුලින් කියනවා කියන එක. මාධ්‍ය තුලින් වාර්තා කළේ විමල් වීරවංශ කියපු දේ. මාධ්‍ය තුලින් වෙන කවුරුවත් කියපු දෙයක් නෙවෙයි වාර්තා කරේ. අමාත්‍යවරයා හැටියට මටවත් ජනාධිපතිවරයාටවත් අපේ රජයටවත් ඉන්දියානු කිසිම ආයෝජකයකින්වත් ඉන්දියානු රජයෙන්වත් අදානි සමාගමෙන්වත් රුපියල් 50කට අපිට යෝජනාවක් ලබා දීලා නැහැ. අපිට ලබා දීලා තියෙන සුළං බලාගාරය වෙනුවෙන් යෝජනාවේ මෙගාවොට් 500ක් වෙනුවෙන් යෝජනාවේ මම අපේ අමාත්‍යංශ ලේකම්තුමාගෙනුත් ඇගේම් කමිටුවෙනුත් අවසාන වරට විමසුවා. ඔවුන් මූලික වශයෙන් ලබා දීලා තිබුණේ ඇමරිකානු 7.9ක මුදලක් ඒකකයක් වෙනුවෙන්. ඇමරිකානු 7.9.7 කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපේ රුපියල් අනුපාතයත් එක්ක ගත්තම රුපියල් 30ක් 31ක වගේ ප්‍රමාණයක්. ඒක තමයි ලබා දීපු මූලික යෝජනාව. ඊට පස්සේ ඔවුන් නැගීම් කටයුතු යන අතරතුරේ ඔවුන් ඒක තව දුරටත් අඩු කරලා රුපියල් 30කට අඩු ප්‍රමාණයකට තමයි ඔවුන් ඒකකයක් සඳහා මිල සඳහා ඔවුන්ගේ යෝජනාව ලබා දීලා තියෙන්නේ. නමුත් ඒ මිලටත් අපි තවම එකඟතාවය පළ කරලා නැහැ. ඒ ඇගීම් කටයුතු සිදු කරනවා. අපි බලාපොරොත්තු වෙනවා ඇගීම් කටයුතු ඉතාමත්ම කඩිනමින් අවසන් කරන්න. නමුත් ඒ අවසන් කිරීම සිදු වෙන්නේ විමල් වීරවංශ මහත්මයා කියන ආකාරයට එතුමාට දුන්න යෝජනාවත් මම දන්නේ නැහැ රුපියල් 50. හැබැයි රුපියල් 50කට යෝජනා දීලා නැහැ. ඒ ලබා දීලා තියෙන හැම යෝජනාවක්ම ලබා දීලා තියෙන්නේ රුපියල් 30කට අඩුව ඒකකයක් මිලදී ගන්න. අපි දැනටත් වැය කරනවා නම් සාමාන්‍ය ලෙස රුපියල් 49ක් ඒකකයකට අපි දැන් ගෙවනවා නම් වහලේ මත සූර්ය පැනල වලට දේශීය ආයෝජකයන් රුපියල් 37ක් අපි සුළං බලාගාර වලට දැන් ගෙවනවා නම් රුපියල් 43ක් මෙගාවොට් 10ට අඩුවේවට දේශීය සහ විදේශීය සමාගම් වලට දැනුත් අපි givisum ගත වෙනවා නම් මම හිතනවා රුපියල් 30කට අඩු ප්‍රමාණයක් කියන්නේ අපේ රටට ලැබෙන වාසියක්. නමුත් ඒක තවදුරටත් අඩු කර ගැනීම සඳහා මේ වන විට සාකච්ඡා පවත්වමින් යනවා. පළවෙනි ප්‍රශ්නේ ඔබතුමා අහපු පරිසර සංවිධාන පිළිබඳව මේ පරිසර ඇගයීම් වාර්තාවේ කොටසක් තමයි මහජන අදහස් සඳහා විවෘත කිරීම. ඒ මහජන අදහස් තමයි දැන් ඔය පළවෙනි. එතරම් මහජන අදහස් වලින් අවසානයේදී තමයි
මහජනතාව වෙනුවෙන් අදහස් වලට යොමු කරන්න අවස්ථාව දීලා තියෙනවා. ඕනම කෙනෙක්ට ඕනම අදහසක් දෙන්න පුළුවන්. ඒ දීමෙන් අනතුරුව පරිසර අධිකාරිය සහ ඒ ඇගයීම් කටයුතු කරන ආයතන අපිට ලබා දිය යුතුයි ඔවුන්ගේ වාර්තාව ලබා දෙන්නට නිර්දේශ මේ ව්‍යාපෘතිය ක්‍රියාත්මක කිරීමේදී අනුගමනය කළ යුතු නිර්දේශ එහෙම නැත්නම් මේ ව්‍යාපෘතිය සිදු කළ නොහැකිද කියන වාර්තාව. ඒක දුන්නට පස්සේ තමයි අපිට ඊළඟ කාරණා කරන්න පුළුවන්. නමුත් මම මේකෙදී මතක් කළ යුතුයි දැන් මේකෙදී බොහෝ දෙනෙක් කියන්නේ මේ අදානි ව්‍යාපෘතිය આવොත් එහෙම පරිසරයට හානියක් වෙනවා කුරුල්ලොන්ට ගමනාගමනය පියාසර කිරීමේ හැකියාව නොමැති වෙනවා කියන. මේක අදානි සමාගමන පමණක් නෙවෙයි. එහෙනම් දේශීය ව්‍යාපෘති යෝජකයෙක් ඇවිල්ලා මේ ප්‍රදේශෙම යෝජනාව දුන්නත් පරිසර නිර්දේශ අනුව කරන්න බැරි නම් ඒක කරන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා ඒක අදාළි සමාගමකට පමණක් පොදු වෙන්නේ නැහැ. එහෙනම් අපි තීන්දුව කරන්න වෙනවා පරිසර ඇගයීම් වාර්තාවෙන් පස්සේ පරිසර වේදීන් කියන ආකාරයට මේ මන්නාරම් ප්‍රදේශය සුදුසු නැත්තම් එහෙනම් අපි බලන්න වෙනවා සුනිත්‍ය බල ශක්තිය අධිකාරිය මීට වසර ගණනාවකට පෙර මන්නාරම ප්‍රදේශය ගැසට් කරලා තියෙනවා පුනර්ජනීය කලාපයක් හැටියට. එහෙනම් පුනර්ජනීය කලාපයක් හැටියට අපි ඉවත් කරගන්න සිද්ධ වෙනවා. එහෙනම් අපි බලන්න වෙනවා අපිට සුළං බලාගාර ඉදි කරන්න වෙන කොහෙද තැන් තියෙන්නේ කියන එක. නමුත් ලෝක බැංකුව විශේෂයෙන්ම මීට මාස කිහිපයකට පෙර අපිට ඔවුන්ගේ මූලික අධ්‍යයන වාර්තාවක් දුන්නා. අක්වෙරළ සුළං බලාගාර ඉදිකිරීම පිළිබඳව. ඒ අක්වෙරළ සුළං බලාගාර ඉදිකිරීමේදීත් ඔවුන් හඳුනාගෙන තිබුණේ ලංකාවේ වැඩිම සුළං වෙනුවෙන් විභවයක් තියෙන්නේ මන්නාරම ප්‍රදේශය හැටියට. ඒ නිසා ඒක අපි තීන්දුව කරන්න වෙනවා. අපි ඒ විභවය පාවිච්චි කරනවද? එහෙම නැත්නම් අපි පරිසර කලාපයක් හැටියට ඒක අතහැරලා දානවද කියන එක. මම විශ්වාස කරනවා ඕනම ව්‍යාපෘතියක් කිරීමේදී පරිසරයට යම් හානියක් සිදු වෙනවා. ඒ හානිය අවම කර ගැනීම සඳහා තමයි පරිසර අධ්‍යයන වාර්තා කරන්නේ. ඒක නිර්දේශ ක්‍රියාත්මක කරන්නේ. ඒ නිර්දේශ අනුව ක්‍රියාත්මක කරමින් අදානි වේවා එහෙම නැත්නම් දේශීය සමාගම් වේවා දැන් අපි මෙගාවට් 50ක් එළඹෙන සතියේ දැන්වීම පළ කරන්නෙත් මෙන්න මේ කොට්ටාසෙම තමයි. එතකොට එහෙනම් අදානිට ඉදි කරන්න හම්බෙන්නෙත් නැහැ වෙනත් ආයෝජකෙට ඉදි කරන්න හම්බෙන්නෙත් නැහැ. එතකොට මේ කලාපෙම තමයි ලංකා විදුලි බල මණ්ඩලය මෙගාවට් 120ක සුළං බලාගාරයක් දැනටත් ඉදි කරලා පවත්වගෙන යන්නේ අවුරුදු 3ක් තිස්සේ. තවත් සුළං බලාගාර කීපයක් මෙගාවට් 10ට අඩු ඒවා ධාරිතාවෙන් යුක්ත ඒවා මේ කලාපේ ක්‍රියාත්මක වෙනවා. ඒ නිසා මට තියෙන ප්‍රශ්නේ තියෙන්නේ දැනුත් ඒවා ක්‍රියාත්මක වෙනවා නම් ඉදිරියේදී ක්‍රියාත්මක වෙන්න තවත් පිරිසක් බලාගෙන ඉන්නවා නම් ලෝක බැංකුව සහ අනෙකුත් අන්තර්ජාතික සංවිධානත් රටේ තියෙන සුනිත්‍ය බල ශක්තිය අධිකාරියත් මේ සියලු දේවල් මේක හොඳම විවය තියෙන කියන මේක අඳුනගෙන තියෙනවා නම් ඒක ක්‍රියාත්මක කරනවද නැද්ද කියන එක ඊට පස්සේ රජයට ගන්න තියෙන තීන්දුවක්. ඒ නිසා මම පෞද්ගලිකව විශ්වාස කරනවා මේ විභවය පාවිච්චි කරොත් විතරයි මම අර කලින් කියපු අපේ විදුලි බිල අඩු කිරීමට බලපෑමක් කරන්න පුළුවන් වෙන්නේ. එහෙම නැත්නම් ඉතින් සුළං බලාගාර අපිට ඉදි කරන්න බැරි නම් සුළං බලාගාර බැරි නම් මෙතන සූර්ය බලාගාරත් බැරි වෙනවනේ. මොකද සුළං බලාගාර වල නම් ප්‍රශ්නේ තියෙන්නේ පියාසර කිරීමේදී සමහරවිට කියන්න පුළුවන් සුළං බලාගාර වලට සූර්ය පැනල ඉදි කරොත් ඒත් පක්ෂීන්ට පැමිණෙන තැනක් නොමැති වෙන්න පුළුවන් කියලා. ඒ නිසා මේ බලපෑම් එක්ක තමයි හැමදාමත් කටයුතු කරන්න සිදු වෙලා තියෙන්නේ. සමහර පරිසර සංවිධාන තියෙනවා දේශපාලන පරිසර සංවිධාන. එවැනි දේශපාලන පරිසර සංවිධාන නිසා තමයි අපිට ගල් අඟුරු බලාගාර ඉදි කරන්න ඕන කාලවල ගල් අඟුරු බලාගාර ඉදි කරන්න නොහැකි වුණේ. සාම්පූර් බලාගාරය ඉදි කරන්න පරිසර ඇගයීම් වාර්තාව දුන්නා. නිර්දේශ දුන්නා ක්‍රියාත්මක කරන්න කියලා. හැබැයි ඒ වෙලාවේ ජනතා විමුක්ති පෙරමුණට සම්බන්ධ ලාල්කාන්ත වැනි පිරිස් එක්ක ගිහිල්ලා පරිසර සංවිධාන විරෝධය පළ කරා ඒක හකුල ගත්තා. ඒ හකුලා ගැනීම නිසා අපිට අපේ ජනන සැලසුම ක්‍රියාත්මක කරන්න බැරි වුණා. උමාවය ව්‍යාපෘතිය කරනකටත් පරිසර බලපෑමක් වෙනවා පරිසර විනාශයක් වෙනවා කියලා එවැනි උද්ඝෝෂණ ව්‍යාපාර ගෙනිච්ච සමන්ත විද්‍යාරත්න ඇතුළු ජනතා විමුක්ති පෙරමුණේ පිරිස්. අවුරුදු ගණනාවක් ව්‍යාපෘතිය ප්‍රමාද වුණා. ප්‍රමාද වීමේ ගාස්තුව ප්‍රමාද වීමේ අපිට වැය වෙච්ච මුදල වසරකට රුපියල් බිලියන 9යි. ඊට වැඩිය දැන් අපි පෞද්ගලික ඉදි කරන බලාගාරවල ප්‍රමාද වෙන්න අපිට ගාස්තුව වැඩිවීමක් මිස අඩුවීමක් වෙන්නේ නැහැ. දැන් සියමලාණ්ඩුව ව්‍යාපෘතියත් මම ඔබට කිව්වා පසුගිය ජූලි මාසේ ටෙන්ඩර් එක විවෘත කරා ගිවිසුම් ගත වීම ජනවාරි මාසේ සිදු වුණා මේ අවුරුද්දේ. එතකොට ආවේ රුපියල් 26යි. හැබැයි මීට අවුරුදු 5කට පෙරත් සියමලාණ්ඩුව ව්‍යාපෘතිය ක්‍රියාත්මක කරන්න ආයෝජන කැඳෙව්වා. ඒ ආයෝජක ඒ වෙලාවේ ආවේ රුපියල් 12ට. එතන අවුරුදු 4මාරක් 5ක් ප්‍රමාද කිරීම නිසා අපිට
ලැබිච්ච ප්‍රතිලාභය තමයි රුපියල් 12ට ගන්න තිබිච්ච එක රුපියල් 26 දක්වා වැඩි වුණා. එතකොට රුපියල් අපිට 14ක් අපිට වැඩි වෙලා තියෙනවා. ඒ නිසා මේ ව්‍යාපෘති ප්‍රමාද කිරීමට එක්තරා කණ්ඩායමක් උත්සාහ කරනවා. මම දන්නේ ඒ පිරිසට ඩීසල් බලාගාරات එක්ක දැවිතෙල් බලාගාරات එක්ක සම්බන්ධයක් තියෙනවද කියලා. මොකද මේ පුනර්ජනීය බලශක්ති ව්‍යාපෘති ආවොත් විතරයි අපිට දැවිතෙල් බලාගාර ඩීසල් බලාගාර නවත්තලා අර බලාගාර වලින් අපිට මිදිලි ගන්න පුළුවන් වෙන්නේ. චෝදනා එල්ල කරනවා රජයන් වලට ව්‍යාපෘති ක්‍රියාත්මක කරන්නේ නැහැ කියලා, ඩීසල් වලින් ව්‍යාපෘති ක්‍රියාත්මක කරනවා කියලා. හැබැයි අනිත් පැත්තෙන් ව්‍යාපෘති ක්‍රියාත්මක කරනකොට ඒකට මග අහුරවනත් කණ්ඩායම් ඉන්නවා. නමුත් අපි කෙසේ වෙතත් පරිසර නිර්දේශ අනුව ඒ ඇගීම් වාර්තා ලබා දුන්නට පස්සේ එහි නිර්දේශ අනුව තමයි ඒ ව්‍යාපෘතිය කරනවාද ව්‍යාපෘති කරන්න නොහැකිද ව්‍යාපෘති කරන්නේ කොහොමද කියන එක තීන්දුව කරන්න වෙන්නේ. Minister, could you please walk us through the progress on the Sinopec refinery? Where are we in that process now? Is it being fast-tracked? Have you all looked at the modalities of the project, please? Thank you. No, we have already awarded the project to Sinopec refineries. So the team from the Ministry of Power and Energy and Sinopec, they are engaging in discussions with stakeholders to finalize the agreement, because there are other matters that they need to finalize, the availability of water, other infrastructure necessary, port taxes, different taxes applicable, and the modality of doing the business here and how they are going to do the investment. So those will take maybe another couple of months after the clarifications on the power on the agreement have been reviewed. Then we'll have to send it back to the Attorney General's office for his approval. So after that, they will enter into agreement to build and operate the refinery. Minister, just one more follow-up, please. Has there been consideration about it being more a export-oriented refinery, or is it more targeted towards the domestic market? Has there been any details fleshed out on that, please? No, the EUI states it very clear. It's export-oriented refinery, but they can provide the domestic market up to a 20% volume. So that has been given on the EUI. It's very clearly stated. So any investor that came into the EUI process has to follow the procedures that had been laid on the EUI guidelines. Mainly it's export-oriented one, but of course a 20% up to a 20% margin they can provide the local market. But that also depends if the local market, it doesn't say there's a commitment to 20% from CPC or the government. They have to find the buyers for that 20%. And have they all looked at the number of employees? Sorry, final question on this topic. Have they looked at the number of employees, when they might commence operations? Has there been any discussion? No, that's not up to us. It's up to them. That's the internal arrangements that they have to do. For us, it's just to enter into agreement. It's not a commitment from the government or any government institution. It's an investment that's coming in. ගරු ඇමතුමා, දැන් පහුගිය දවස්වල වාර්තා වුණා දිගින් දිගටම බොරතෙල් මිල පහළ යනවා කියලා රජයට චෝදනාවක් එල්ල කළා මේ බොරතෙල් මිල පහළ යනවට සාපේක්ෂව ඉන්ධන මිල අඩුවීමක් සිද්ධ වුණේ නැහැ කියලා. ඒ වගේම තමයි මේ චෝදනාවේ තවත් කාරණාවක් විදිහට චෝදනාවක් ඉදිරිපත් කළා මේ සුපර් ඩීසල් සුපර් පෙට්‍රල් වගේ ඒවා විතරයි අඩු කරන්නේ. ඒ කියන්නේ ඔබතුමන්ලගේ පැලැන්තියට විතරයි මේක අඩු කරගෙන තියෙන්නේ පොදු ජනතාවට නැහැ කියලා. මේ චෝදනාවට කොහොමද ඔබතුමා උත්තර දෙන්නේ? අපි මම මේක පැහැදිලි කළා කො ඊයේ පාර්ලිමේන්තුවේ පෙරේදා දවසේ දැනුත් මම කිව්වේ අපිට මිල සූත්‍රයේ තියෙන්නේ තව ඉන්ධන වර්ගයකට යන වියදම වෙනත් ඉන්ධන වර්ගයකින් අපිට ගලප ගන්න බෑ. එක් ඉන්ධන වර්ගය වෙනුවෙන් තියෙන සත්‍ය වියදම් තමයි අපි ආවරණය කරගත යුතු තිබෙන්නේ. මේකේ මම දකින හුඟක් වෙලාවට මාධ්‍ය නාලිකා දෙකක් හෝ තුනක් තියෙනවා දවස ගානේ බොරතෙල් මිල අද මෙහෙමයි හෙට මෙහෙමයි කියලා දාන මාධ්‍ය තියෙනවා. බොරතෙල් මිල පමණක් නෙවෙයි ඉන්ධන මිලට බලපාන හේතු බවට පත් වෙන්නේ. බොරතෙල් මිල වගේම ප්ලැට්ස් අගේ වගේම ඒ තින ප්‍රීමියම් අගේ වගේම නැව් ගාස්තුත් මේකට බලපාන කාරණාවක් බවට පත් වෙනවා. පහුගිය කාලේ අපි දැක්කා ඉන්ධන මිල ඉහළම අගේ බවට පත් වුණා ඔක්තෝබර් මාසයේ ඉඳලා ජනවාරි මාසෙ දක්වා දිගින් දිගටම ඉහළ යන කාරණාවක් බවට පත් වුණා. ඒ වගේම ඒක අඩුවීමට ලක්වීමේදී අපි දැක්ක නැව් ගාස්තු ඒට සාපේක්ෂව වැඩිවීමක් සිදු වෙනවා. ඒ වගේම ජනවාරි මාසයේ ඉඳලා වැට් බද්ද අලුතෙන් එකතු වෙච්ච බද්දක් හැටියට ඉන්ධන වලට එකතු වුණා. ඒ නිසා මේ කියන කාරණා නිසා තමයි දැන් වැට් බද්ද එකතු වුණේ නැත්නම් තව රුපියල් 50ක් 55ක් අපිට අඩු කරන්න පුළුවන් ඉන්ධන ලීටරයකින්. ජනවාරි ඉඳලා අපිට
අවාසියක් ආවේ වැට් බද්ද කියන කාරණාව එකතු වීම. ඊට පස්සේ අපිට ආපු අවාසිය තමයි නැව් ගාස්තු වැඩිවීම කියන අවාසිය. ඒ වගේම බොරතෙල් අපි ආනයනය කරන්නේ අපේ රටේ අවශ්‍යතාවෙන් ඔටෝ ඩීසල් සහ 92 පෙට්‍රල් වලට විතරයි අපේ බොරතෙල් වලින් බලපෑමක් එන්නේ. මොකද අනිත් ඒවා සියලු දේ අපේ පිරිපහදුව තුල සුපර් ඩීසල් සුපර් පෙට්‍රල් අපි පිරිපහදු කරන්නේ නැහැ. ඒතර 120ක 25ක පමණ ප්‍රමාණයක් තමයි ඒ බොරතෙල් වලින් ලැබෙන්නේ. නමුත් දැන් තියෙන තත්ත්වය අනුව අපේ පිරිපහදුවේ ආනයනය කරලා අපි පිරිපහදු කරලා පිරිපහදු කරනවට වැට් බත් එකතු කරලා අලෙවි කිරීම තුල යම් අලාභයක් තියෙනවා දැන් තියෙන මිල ගණන් එක්ක. නිසා අපි මිල සූත්‍ර විනිවිදභාවයෙන් තියෙනවා මම දැක්කා ඊයේ පෙරේදා පිරිස් කියලා තියෙන රුපියල් 200කින් අඩු කරන්න පුළුවන් රුපියල් 300කින් අඩු කරන්න පුළුවන් කියලා. ඒ පිරිස් වලටම මම හිතනවා කෝප් කමිටුව මහජන උපිතා කොමිසමම විගණන ආයතනමම පිළිතුරු ලබා දීලා තිබුණා කාටරි තියෙනවා නම් මේක තව අඩු කරන්න පුළුවන් ක්‍රමයක් අපි යෝජනා කරනවා කරන්න කියලා. නමුත් මිල සූත්‍රයෙන් අපිට බැහැර වෙන්න පුළුවන් කමක් නැහැ. ඒ සත්‍ය මිල ගණන් තියෙන්නේ අපි දැන් ගන්නකට මගෙන් අහලා තිබුණා ඩොලර් එක අද 307යි මිල සූත්‍රයේ තියෙන්නේ 314යි වෙන්නේ කොහොමද කියන එක. ඒතර අපි ඩොලරයේ අගය ගන්නෙත් පසුගිය දින 30ක තිබුණු සාමාන්‍ය අගය. ඒතර ඊළඟ මාසේ ගන්නේ පහුගිය දවස් 30 තිබුණු සාමාන්‍ය අගය. නිසා ඒ අගය තුල තමයි මේ මිලදී ගැනීම අපිට සිදු වෙන්නේ. මොකද මිලදී ගන්න අපි වැය කරපු මුදල තුල සාමාන්‍ය අගය තමයි අපි ගන්නෙ. ඒතර ආනයනය කරපු සත්‍ය වියදම් තමයි අපිට දාන්න පුළුවන් වෙන්නේ. නැත්නම් අපිට ඒ ආයතන පවත්වාගෙන යන්න පුළුවන් කමක් නැහැ. ඒ වගේම ඔබතුමා අහුවා 95 සුපර් ඩීසල් මම නම් දන්න විදිහට අපේ රටේ තියෙන ගිලන් රථ බහුතරයකට පාවිච්චි කරන්නේත් සුපර් ඩීසල් සුපර් පෙට්‍රල්. නවීන යන්ත්‍ර සූත්‍ර වලට පාවිච්චි කරන්නේත් සුපර් ඩීසල් සුපර් පෙට්‍රල්. නවීන රථ ඕනම රථයකට කියන්නේ ඔක්ටේන් 92න් එහා සුපර් ඩීසල් පාවිච්චි කරන්න කියලා. අපේ පාවිච්චියේ වැඩි ඔටෝ ඩීසල් සහ 92 කියන කාණ්ඩවල ත්‍රිරෝද රථ බස් රථ වගේ දේවල් පාවිච්චි කරනවා. නමුත් අපි ගත්තොත් එහෙම හයිවේ බස් රථ වගේ ඒවා පාවිච්චි කරන්නේත් සුපර් ඩීසල්. ඒ සංචාරක කර්මාන්තේ තියෙන ඒවා පාවිච්චි කරන්නේත් සුපර් ඩීසල් 95 කියන ඒවා. නිසා උන්ට අවස්ථාවක් තියෙනවා සුපර් ඩීසල් සුපර් පෙට්‍රල් ගහන්න අකමැති නම් මං හිතන්නේ කවුරුවත් රුපියල් 120ක් වැඩිපුර දීලා ඒක පොම්ප කරගනී කියලා. දැනුත් තියෙන පරතරය රුපියල් 100කට වැඩි ඔටෝ ඩීසල් සහ සුපර් ඩීසල් අතර වෙනස. 92 සහ 95 අතර වෙනසත් රුපියල් 100කට වැඩි. ඒ නිසා ඒක එක්තරා පුද්ගල කණ්ඩායමක් දිහා බලලා කරන කාරණාවක් නෙවෙයි. මිල සූත්‍රය අපේ තියෙන වියදම් නිරූපණය වෙන්න පමණයි ඒ කටයුත්ත සිදු කරන්නේ. ඒ වගේම තමයි ගරුමතුමා දැන් ඔබතුමන් තරුණ දේශපාලඥයෙක් විදියට පහුගිය කාලේ දැඩි තීන්දුව తీරන ගණනාවක් ගත්තා. ඒ කියන්නේ දැන් විදුලි බිල වැඩි කිරීම සම්බන්ධයෙන් අඩු කිරීම සම්බන්ධයෙන් තෙල් මිල වැඩි කිරීම සම්බන්ධයෙන් අඩු කිරීම සම්බන්ධයෙන් මේ හැමතැනදීම ඍජු තීරණ ගත්තා බොහොම හරි ස්ටික් විදිහට. ඒ වගේම තමයි විරෝධතාවලදීත් අපි ඔබතුමා මුහුණ දීපු විදිහ දැක්කේ හරි බොහොම තදහා දැඩි විදිහට ඒ සම්බන්ධයෙන් දැඩි විවේචනත් එල්ල වුණා. මේ වලට කොහොමද මුහුණ දෙන්නේ ඇත්තටම මේ වගේ තීන්දුව తీරන ගන්න? මම හිතන්නේ ඒක දැඩි තීන්දුව නෙවෙයි නිවැරදි තීන්දුව ගන්න කටයුතු කරලා තියෙන්නේ. අවස්ථානුකූලව මිල වැඩි කිරීමක් කරන්න අවශ්‍ය නම් ඒක නම් ඒ ගන්න ඕන නිවැරදි තීන්දුව ඒක ගන්න විය යුතු නැහැ. අඩු කිරීමට පුළුවන් හැම අවස්ථාවෙම අපි අඩු කරන්නත් බිය විය යුතු නැහැ. නිසා මේ රටේ ජනතාව ඉල්ලන්නේත් සිස්ටම් චේන්ජ් එකක්. සිස්ටම් එකක් හදලා දෙන්න කියලා. ක්‍රමවේදයක් හදලා දෙන්න කියලා. ඒ ක්‍රමවේද අනුගත වෙන්න කියලා. නමුත් ක්‍රමවේද හදන්න යන විට විරුද්ධ වෙන පිරිස වැඩි, ක්‍රමවේද ඉල්ලන පිරිසත් වැඩි. නිසා මම හිතන්නේ අපිට ඒ බලය පූර්ණ වශයෙන් ලබා දීලා තියෙනවා, නිදහස ලබා දීලා තියෙනවා ජනාධිපතිතුමත්, රජයත්, කැබිනට් මණ්ඩලයත් නිවැරදි තීන්දුව తీරන ගැනීම වෙනුවෙන්. Minister, you said in November that you won't be considering a nuclear power plant because of a lack of legal structure. Can you explain what you meant by legal structure and what do you expect in a legal structure for the nuclear power plant? No, I didn't say that we are not considering a nuclear power plant. We have already got the cabinet approval to call for EOIs from suitable investors, suitable institutions to establish a nuclear power plant in Sri Lanka. But before you establish a nuclear power plant, there's a certain legal frame that is required by global agencies and also
there are some agreements that we need to go into with different, especially the nuclear energy agencies, atomic energy authorities. There are certain criteria that you need to fulfill. So we are in the process of doing that, so that we are able to handle nuclear waste, how we are going to dispose it, in case of an emergency, how we will react to it. And so the global, all these ratifications have to be met before we start the process. So it's a normal procedure. So we are getting the support of all the global agencies to do that. So we are hopeful that the new laws, the new structure will be ready in the next year. In the meantime, we can go into the process of calling EOIs and also evaluating certain things. And the other assistance that we require from global agencies is not just the framework, but evaluating the best technology and the best project for Sri Lanka, because we don't have that experience here. So that's why we have requested for the support of development agencies and other agencies for their support to evaluate this. Nuclear power plant takes for construction minimum 3 to 4 years. Certain countries have taken 14-15 years to do that. So if we start now both processes together, once the framework is ready, we'll have the power plant also ready. But the government policy is to have nuclear power as an option in our energy mix. අමතුමා විදුලි බල මණ්ඩලයේ ලාභය ගැන කතා කරද්දී බිලියන 58ත් 60ත් අතර ප්‍රමාණයක අධික ලාභයක් විදුලි බල මණ්ඩලයේ මේ පහුගිය කාල සීමාව තුළ වාර්තා කරලා තිනවා. ඒ වගේම PUCSL එක ඔවුන්ගේ අවසාන මිල ගණන් දැනුම් දීමේදී කියලා තියෙනවා මේ ලාභය ජනතාව අතරේ බෙදලා අරින්න ඕනේ කියලා බෙදා යම් කොටසක් බෙදා හරින්න ඕනේ කියලා. ඒ වගේම මේ විදුලි බිල වැඩි කිරීම සම්බන්ධයෙන් තොරතුරු ලබා දීමේදී විදුලි බල මණ්ඩලයේ යම්කිසි වැරදි තොරතුරු ලබා දීමක් සිදු වෙලා තියෙනවා කියලා PUCSL එකම කියනවා, චෝදනා කරනවා. මේ සම්බන්ධයෙන් මොන වගේ අදහසක්ද තියෙන ඔබතුමාගේ? පළවෙනි කාරණාව මම නම් දැක්කේ නෑ මහජන උපකතා කොමිසමේ කොහෙවත් තියෙනවා ලාභය ජනතාව අතර බෙදා හරින්න කියලා නියෝගයක් දීලා තියෙනවා කියන එක. ඒකේ වුන් කොන්දේසි 10ක් 12ක් තියෙනවා. 13ක් මට මතක විදියට. ඒ කොන්දේසියේ කිසිම තැනක හිම දෙයක් සඳහන් වෙලා නෑ. ලාභය බෙදා හැරීමක් විදුලි බල මණ්ඩලයට කරන්න පුළුවන් කමක් නෑ. එහෙනම් අලාභය බෙදා හැරීමකුත් කරන්න වෙනවා පසුගිය අවුරුදු 2-3 තිබුණු අලාභය. එහෙම අලාභය හැටියට තිබුණු 2022 බිලියන 250ක වූ අලාභය එහෙනම් නියෝගයක් දෙන්න ඕන මහජන උපකතා කොමිසම ඒ අලාභයත් බෙදා හැරලා අර ලාභයත් බෙදා හැරලා දෙකෙන් සමනය කරගන්න කියලා. එවැනි මේ මිල වැඩි කිරීම හරහා මේ මිල වැඩි කර ගැනීම හරහා ඇත්තටම මහජනතාව අතරේ බෙදී ගියේ අලාභය නේද මේ මහජනතාව මේ බෙදාගත්තේ? නෑ, මිල අඩු වශයෙන් තබා ගැනීම නිසා අලාභයක් ඇති වෙලා තියෙනවා. ඒ අලාභය නිසා විදුලි බල මණ්ඩලය විදුලි ජනනය කරගන්න නොහැකිව පැය 14ක් 15ක් විදුලි විසන්ධි කරන්න සිදු වෙලා තිබුණා. ඒ විසන්ධි කිරීම නිවැරදි කරගෙන අඛණ්ඩ විදුලි සැපයුමක් ලබා ගැනීමට මිල සංශෝධන ඉවහල් වුණා. එනිසා මම නම් විශ්වාස කරන්නේ කිසිම ආකාරයක ඒ කිරීම තුලින් වැරදි ක්‍රමවේදයක් නිර්මාණය වුණා කියන එක. නිවැරදි මූල්‍ය විනයක් ඇති කිරීමට ආයතනයටත් පුළුවන්කම ලැබුණා. මොකද අපේ තියෙන මූල්‍ය වේදම තවදුරටත් පවත්වාගෙන ගියා නම් මෙන්න මේ මිල සංශෝධනය කරන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. මිල සංශෝධනයේදී විශේෂයෙන්ම ඔබතුමා ඇහුවේ අනිත් ප්‍රශ්නය තොරතුරු ලබා දීම සම්බන්ධයෙන්. තොරතුරු ලබා දීම සම්බන්ධයෙන් දැන් තොරතුරු ලබා දෙන්නේ විදුලි බල මණ්ඩලය එදා දවසේ තියෙන තොරතුරු තමයි ලබා දෙන්නේ. ඒතර දැන් විනිවිදභාවයෙන් ඕනෑම පාර්ශවකරුවෙට බලන්න පුළුවන් විදුලි බල මණ්ඩලයේ ගිණුම් දිහා. මේක මීට පෙර එහෙම බලන්න පුළුවන් කමක් තිබුණේ නැහැ. ඒතර BSTA ෆයිලින් කියන එක bulk supply transaction account කියන එක නිර්මාණය කරන්නේ පසුගිය නොවැම්බර් මාසේ. ඒතර නොවැම්බර් මාසේ ඉඳලා PUCSL එකට පමණක් නෙවෙයි ඕනම පාර්ශවයකට බලන්න පුළුවන් විදුලි බල මණ්ඩලයේ ආදායම් කොහොමද වියදම් කොහොමද ගණනය කරන්න කියලා. ඒතර දෙසැම්බර් මාසේ යෝජනාව ලබා දෙනකට විදුලි බල මණ්ඩලයේ ඒ යෝජනාව ලබා දෙන්නේ දෙසැම්බර් මාසේ දෙන මිල ගණන් එක්ක. එතකොට ඇගීමට ලක් කරන්නේ ජනවාරි මාසේ. ජනවාරි මාසේ ඇගීමට ලක් වෙනකොට දෙසැම්බර් ඉඳලා ජනවාරි වෙනකට තියෙනවා ගල් අඟුරු මිල අඩුවීම, මූල්‍ය වියදම අඩුවීම, ඩොලරේ අගේ අඩුවීම, මෙන්න මේ කියන කාරණා තියෙනවා. ඒ වගේම ජනවාරි මාසේ ඉඳලා පෙබරවාරි මාසයට ආය යනකොට දැන් අපි ලබා දෙන්නේ ජනවාරි මාසේ ඉඳලා මාස 12ක් සඳහා වියදම් සාරාංශනේ. නමුත් ජනවාරි මාසෙත් පෙබරවාරි මාසෙත් දැන් කටයුතු කරන්නේ පැරණි තිබිච්ච ටැරිෆ් එකකින්.
ටැරිෆ් එක අලුත් වෙන්නේ මාර්තු මාසෙට. එතන මාස දෙකක් ආදායම ලැබිලා තියෙනවා පැරණි ටැරිෆ් එක යටතේ අපි යෝජනා කරත් අලුත් ටැරිෆ් එක යටතේ මාස 12ක් දෙන්න කියලා. එතන මේ මාස දෙකත් අයින් කරාට පස්සේ දැන් හදන්න තියෙන්නේ මාස 10ක ඉදිරි කාලය වෙනුවෙන් විතරයි. එතන මහජන උපයෝගිතා කොමිසම මහජන අදහස් දැක්වීමේදී විවිධ යෝජනා ඉදිරිපත් කරා. ඒ යෝජනාවලදී නැවත දත්ත ලබා දීමක් කරා. ඊළඟට අපි විදුලි බල මණ්ඩලයේ පැත්තෙන් ප්‍රතිපත්ති තීන්දුව කීපයක් ගන්න තිබුණා. අපේ මෙහෙයුම් වියදම් සහ අපේ ප්‍රාග්ධන වියදම් පිළිබඳව. ඒතර ප්‍රාග්ධන වියදම් වල තමයි විශාල කොටසක් අඩු කරගෙන තියෙන්නේ. මේ අවුරුද්දේ කළ යුතු අත්‍යවශ්‍යම නඩත්තු කටයුතු කිරීම සඳහා පමණක් මුදලක් වෙන් කරගෙන අර අවුරුදු 4ක එකතු වෙලා තිබිට හැම වැඩේම කරන්නේ නැතුව ඒක අවුරුදු 4ක් 5ක් ඉදිරියට කිරීම සඳහා ඒ කොටස් වශයෙන් කරන්නේ. නිසා මම මහජන උපයෝගිතා කොමිසෙන් කිව්වේ නෑ වැරදි තොරතුරු ලබා දෙලා තියෙනවා කියන එක. ඒ කිව්වේ සමහර තැන්වල තොරතුරු අඩුපාඩු තියෙනවා. ඒ තොරතුරු යාවත් කාලින කරන්න කියලා. ඒ අනුව තමයි මම හිතන්නේ මේ ගාස්තු සංශෝධනයේ වඩා වැදගත් උනේ මහජන අදහස් දැක්වීමෙන් පසුවත් සතියක් දෙකක් කාලය ගත්තා මහජන උපයෝගිතා කොමිසම මහජන අදහස් වලින් පස්සෙත් ඉක්මනින්ම තීරණය දෙන්න නැතුව විදුලි බල මණ්ඩලයේ දීපු යෝජනාව බලලා ඉක්මනින්ම තීන්දුවක් දෙන්න නැතුව ඒ පිළිබඳව පරිශීලනය කරලා නැවත වතාවක් ඒ ආයතනත් එක්ක සාකච්ඡා කරලා තමයි ඒක ලබා දීලා තියෙන්නේ. දැන් අපි 2024 පෙබරවාරි මාසේ 22 වෙනිදා ලබා දීපු යෝජනාව තුල තිබුණේ අපේ ආදායම් ලබා ගැනීම වෙනුවෙන් බිලියන 736ක් විදුලි බල මණ්ඩලය දාලා තිබුණේ. නමුත් ඊට පස්සේ අනුමත වෙච්ච යෝජනාවේ තියෙන්නේ බිලියන 601ක් ලබා ගැනීම. ඒතර ඒක බිලියන 130ක් විතර වගේ අඩු කරගන්න පුළුවන් වුණේ අර මාස දෙකක ආදායම ලැබීමත් සමහර ප්‍රාග්ධන වියදම් සහ සමහර මෙහෙයුම් වියදම් අඩු කර ගැනීම කියන කාරණාවත් එක්ක. Minister, at an earlier press conference, you mentioned that Sampur might begin construction in March. Could you please give us an update on that? And given the string of Indian projects or Indian investment that's happening, do you all have a sort of quantum for the value of the collective value of these projects, please? Thank you. Sampur project, the power purchase agreement, we are hoping to sign mid this year. The negotiations are ongoing. On the modality, and it's not an Indian project. For say 51% of that company is the CEB again. The Sampur power company, or the Trincomalee power company, 51% ownership is with the CEB. There's only a 49% share for the Indian NTPC. So it's a, I would say it's not an accurate thing to say it's an Indian project. It's a joint venture between the CEB and the NTPC of India. So we are looking forward to signing the power purchase agreement and then maybe begin the construction work immediately after that. But there needs to be some infrastructure development, also some transmission lines and the grid substation development parallelly. So we are looking into different financial institutions. We are in discussions with AIIB to finance part of it. So once the finances are ready, once the power purchase agreements are ready, then the groundbreaking will take place. කරු හැබැතුමා දැන් මේ පනත අනුව ගත්තොත් විදුලිය නිෂ්පාදනයේදී වෙන වියදම පිරිවැය ආවරණය කරගන්න තමයි ආදායම රැස් කරගන්න පුළුවන්. ලාභය හොයන්න බෑ පනත එහෙම නැහැ. ඒ පදනම් මත තමයි මහජන උපයෝගිතා කොමිසම කියන්නේ ලාභය බෙදන්න ඕන. නමුත් ඉන්ටරීම් ෆයිනෑන්ෂල් මේ ස්ටේට්මන්ට් එකක් දීලා තියෙන්නේ. ෆයිනල් එක දීලා නැහැ. ඒක දුන්නාම බෙදනවා කියලා තමයි පැහැදිලිව එදා මාධ්‍ය සාකච්ඡාවේදී කියනවා. ඒ වගේම ඔබතුමාලාගේ පාර්ලිමේන්තු කාරක සභාවක් අපි ගාමිණී වලේබොඩ මන්ත්‍රීතුමාගේ සභාපතිනුත් කාරක සභාවත් කියන්නේ විදුලි බල මණ්ඩලය අසාධාරණ ලෙස ලැබූ අති ප්‍රාමාණික ලාභය බෙදලා යන විදියට ගාස්තු සංශෝධනය වෙන්න ඕනේ කියලා. මගේ පළවෙනි ප්‍රශ්නේ ඒක. දෙවෙනි ප්‍රශ්නේ ඔබතුමා කිව්වා දැන් මේ විදුලි ගාස්තු වැඩි වෙනකොට අනිත් ඒවා මේ කියන්නේ භාණ්ඩ හා සේවා මිල ගණන් ඉහළ දානවා. නමුත් අඩු වෙනකොට එහෙම වෙන්නේ නැහැ කියලා. දැන් අඩු වෙනකොට එහෙම ඉස්සෙල්ලාම පේනනොත් මම හිතන්නේ ඔබතුමත් අපි වගේ එක වෙලාවකට පාරිභෝගිකනේ. මම හිතනවා ඔබතුමත් ජල බිල් එහෙම ගෙවනවා ඇති. ගිය බ්‍රහස්පතින්දා මෙතන තිබ්බ මාධ්‍ය සාකච්ඡාවේදී අපි තොණ්ඩමන් නැමතුමා කිව්වා ජල ගාස්තුවේ ඩිසයිසිව් ෆැක්ටර් එක තමයි ඉලෙක්ට්‍රිසිටි කියලා. දැන් 20 ගානකින් අඩු වෙලා තියෙනවා. ආණ්ඩුව දැන් වතුර බිලත් අඩු කරන්න ඕනේ නේද? ජල බිල සම්බන්ධයෙන් මම හිතන්නේ එතුමා එක පැහැදිලි කිරීම කරා. දැන් ඔක්තෝබර් මාසේ වැඩිවීම කරනකොට
ජල බිලයේ වෙනසක් සිදු කරේ නැහැ. ඊට පෙර තමයි මේ සිදු කිරීම කරේ. ඒතර ඔක්තෝබර් මාසයේ වෙනස් වීම දරාගත්තේ මට මතක විදිහට ජල සම්පාදන මණ්ඩලය විසින්ම. ඒ නිසා ඔවුන්ගේ මිල සූත්‍රය අනුව ඔවුන් කැබිනට් මණ්ඩලයට දන්වයි ඒ කටයුත්ත කරන්නේ කොහොමද කියන එක පිළිබඳව. ඒ වගේම ඒ උපරිම සහනය ලබා දෙන්න පුළුවන් අවස්ථාවේදී මම විශ්වාස කරනවා ඒ අමාත්‍යංශ අමාත්‍යවරයා ජීවන් තොණ්ඩම නැමතුමත් රජයත් ඒ සහනය ලබා දෙන්න කටයුතු කරයි කියන එක. ඒ වගේම මම නම් විශ්වාස කරන්නේ පාර්ලිමේන්තුවේ මේ ඔය කියන කාරක සභාවට විශේෂයෙන්ම මේ විදුලි බල හා බලශක්ති ක්ෂේත්‍රය පිළිබඳව කටයුතු කරන්න ලැබෙන්නේ විශේෂයෙන්ම බලශක්ති සහ ප්‍රවාහන කාරක සභාවට. ඒ බලශක්ති හා ප්‍රවාහන කාරක සභාවෙන් මම හිතනවා නිර්දේශ ගණනාවක් දීලා තියෙනවා. සමහර කාරක සභා තියෙනවා පාර්ලිමේන්තුවේ දේශපාලන කාරණා වෙනුවෙන් දේශපාලන සටන් පාට වෙනුවෙන් පාවිච්චි කරන කාරක සභාවට පත් වෙලා තියෙනවා. විහිළුවක් බවට පත් වෙලා තියෙනවා. සමහර නිලධාරීන් හැල්ලුවට ලක් කරන සමහර රජයේ ප්‍රතිපත්ති හැල්ලුවට ලක් වෙන ප්‍රායෝගිකව යමක් එකතු නොකරන තැන් බවට පත් වෙලා තිනවා. දැන් ඔය කාර්ක සභාවෙම යෝජනාවක් ගෙනාවා සම්මත කරලා සමනලව ජලාශයේ මැණික් ගරන් ඉඩ දෙන්න කියලා. ඉතින් එහෙම මේ අර්බුද සමනය කරනවා වෙනුවට අර්බුද වැඩි කරන කමිටුවක් හැටියට තමයි මම නම් ඒක නිර්වචනය කරගෙන තියෙන්නේ. අපේ නිලධාරීනුත් ඒක නිර්වචනය කරගෙන තියෙන්නේ. ඒ වගේම අර ඔබතුමා කිව්වා ලාභයක් පිළිබඳව දැන් තියෙන unaudited accounts තියෙන්නේ. ඒතර audited accounts එන්නේ අපිට විගණන කාර්යාලයෙන් ඒක ලැබුණාට පස්සේ මට සාමාන්‍ය අධිකාරිවරයා අද උදේත් කිව්වේ audited accounts තුල එනකට සාමාන්‍යයෙන් රුපියල් බිලියන 40ක් 45ක වගේ ප්‍රමාණයක් තමයි පසුගිය වර්ෂයේ ලාභය හැටියට ලැබෙන්නේ. නමුත් මහජන උපකාර කොමිසමේ පනතෙම විදුලි බල පනතෙම තියෙනවා යම් කිසි වර්ෂයක අලාභයක් ලැබලා තියෙනවා නම් ඒ අලාභය පියවන්න ඊළඟ අවුරුද්දේ අවස්ථාව දෙනවා. ලාභයක් ලැබලා තියෙනවා නම් ඒක ඊළඟ අවුරුද්දේ බෙදා හැරීමට අවස්ථාව දෙනවා කියලා. එතන මේක ගත්තොත් එහෙම 2022 අවුරුද්දේ අලාභය රුපියල් බිලියන 240කට වැඩි. එතකොට එහෙමනම් මහජන උපකාර කොමිසම ඒ පනත ප්‍රකාරවම මම හිතනවා විදුලි බල මණ්ඩලයට අවස්ථාව ලබා දිය යුතුයි 2023 වර්ෂයේ ඒ අලාභය අඩු කර ගැනීම සඳහා අවස්ථාවක් දෙන්න. ඒ වගේම 2024 වර්ෂයේ තමයි අපිට බලන්න වෙන්නේ සමාවෙන්න ඕන 2025 වර්ෂයේ තමයි බලන්න ඕන 24 වර්ෂයේ ලාභ අලාභ දිහා බලලා ඉවරලා 25 ගණනය කිරීම කොහොමද වෙන්නේ කියන එක පිළිබඳව. සියමලාණ්ඩුව ප්‍රොජෙක්ට් එක මේ බලාගාරයේ ඔබතුමා කිව්වේ අර රුපියල් 13ට ගන්න තිබුණ එක තමයි දැන් 26ට ගන්න වෙලා තියෙන්නේ. දැන් 13ට ගන්න එක වළක්වපු. ඇත්තට මේවා එකාතින් ගත්තොත් සැබොටාජ් විදිහට සලකන්න පුළුවන්. ඒ නිලධාරීන් සම්බන්ධයෙන් මොකුත් ක්‍රියාමාර්ග ගන්න නැහැ. ඒගොල්ලොත් එක්කනේ ගමන යන්නේ. එහෙම ගන්න ගියොත් මුළු විදුලි බල මණ්ඩලයම අල්ල ගන්න වෙනවා. මොකද ඒකට එක නිලධාරියෙක්ට විතරක් වගේ කියන්න බෑනේ. වෘත්තීය සමිති ඒක කටයුතු කරපු පිරිස් ගත්ත පාලන අධිකාරි ඒ වෙනුවෙන් විරෝධතා දක්වපු දැන් ඒ ප්‍රමාද වීමේ හේතු ගණනාවක් තියෙනවා. විදුලි බල මණ්ඩලයෙන් පත්ෙන් ක්‍රියාත්මක කිරීම වගේම ඉඩම් අත්පත් කර ගැනීම, ඉඩම් වෙන් කිරීම, ඉඩම් ඊළඟට ලබා දීම, අනවසර පදිංචිකරුවන් ඉවත් කිරීම, මහජන විරෝධතා ගැන සවන් දීම මෙන්න මේ කියන කාරණාත් එක්ක ගත්තොත් එහෙම විශාල පිරිසක් ඉන්නවා. නමුත් විදුලි බල මණ්ඩලයේ මම කියන්නේ ඉතාමත්ම සුළු පිරිසක් ඉන්නවා මේ ව්‍යාපෘති එනකට විරෝධතා දක්වන්නේ වෙන හේතුවක් හින්දා නෙවෙයි දේශපාලන හේතු හින්දා. ඒ ව්‍යාපෘතිය කිරීම නිසා ඒ කට්ටියට දේශපාලන අවාසියක් වෙයි කියලා. මොකද ව්‍යාපෘති කිරීම තුලින් විදුලි බිල අඩු කරන්න පුළුවන් නම් ඒකේ ප්‍රයෝජනයක් රටට එනවා නම් ඒකට අකමැති වෙන බලය ලබා ගන්න නොහැකි කණ්ඩායම් ඉන්නවා දේශපාලන කණ්ඩායම්. ඒ දේශපාලන කණ්ඩායම් වල තමයි වෘත්තීය සමිති අර වැඩි පිරිසක් නැති වුණත් මාධ්‍යට ඇවිල්ලා ඔවුන්ගේ බලය අනසතු කරගෙන තියෙන්නේ. මේක ඒකාධිකාරයන් ගොඩනගාගෙන තියෙනවා. ඒක අපි ක්‍රමක්‍රමයෙන් දැන් අපි ඉවත් කරලා තියෙනවා. මම හිතනවා මගේ කාර්යභාරය වෙන්නේ ඉතිහාසයේ තිබ්බේවා හොයලා අවුස්සලා යනවට වැඩිය කඩිනමින් නිවැරදි කරගෙන ඉදිරියට යන්න පුළුවන් මාර්ගය නිරාවරණය කර ගැනීම. ඒ වෙනුවෙන් මම මගේ කාලය යොදවලා තියෙන්නේ. වැඩියෙන්ම ඉලක්කගත වෙලා තියෙනවා නිලධාරීන්ගෙන් පැත්තෙන්. මොකද පඩි වැඩි කරන්නෙත් නැහැ, බෝනස් එක දෙන්නෙත් නැහැ. ඔවුන්ට මේ ප්‍රතිව්‍යුහගත කිරීමේ කාරණාවෙදිත් ඒ කාරණා අපි ඉෂ්ට කරනවා කියන එකත් දක්වලා තියෙනවා. ඒ නිසා හුඟක් වෙලට අපි දකිනවා
අනවබෝධය නිසා පහළ මට්ටමේ ඉන්න සේවකයන් මේකට ඇදගෙන තියෙනවා ඉහළ ඉන්න නිලධාරීන් කීප දෙනෙක්, වෘත්තීය සමිති නායකයෝ කීප දෙනෙක්. නමුත් දැන් මම හිතනවා උන්ට කරුණ අවබෝධ වෙනවා කියලා මේ කටයුත්තෙන් බැහැර වෙලා අපේ රටේ පුනර්ජනීය බලය ගේන්න නැතුව මේ කටයුතු කරන්න බෑ කියලා. මම මේ කලිනුත් කිව්වා ගල්ලංගුරු බලාගාර ඉදි කරන්න ඕන කාලවල ගල්ලංගුරු බලාගාර ඉදි කරන්න දුන්නේ නැහැ. ඔබට මතක ඇති නොරොච්චෝලේ බලාගාර ඉදි කරනකට විරෝධතා දක්වපු කණ්ඩායම්. ඒ කණ්ඩායම් අද ගිහිල්ලා කියනවා නොරොච්චෝලේ 4 වෙනි අදියර කරා නම් හොඳයි කියලා. සාම්පූර් හොඳයි කරා නම් හොඳයි කියලා. සාම්පූර් වලට විරුද්ධ වෙච්ච කණ්ඩායමම දේශපාලන කණ්ඩායම වෘත්තීය සමිතිය තමයි දැන් කියන්නේ තව ගල්ලංගුරු එකක් තිබ්බනම් හොඳයි පුනර්ජනී නැතු කියලා. දැන් හැබැයි ගල්ලංගුරු අපිට හදන්න බෑ. ගල්ලංගුරු වලට ලෝකේ කොහෙවත් මූල්‍ය සහාය දෙන්නේ නැහැ, බැංකුවලකින් ණය දෙන්නේ නැහැ. අපේ සංවර්ධන නියෝජිත ආයතන වලින් අවශ්‍ය පහසුකම් දෙන්නේ නැහැ. දැන් අපිට දෙන්නේ පුනර්ජනීය බලශක්තිය වෙනුවෙන් විතරයි ලෝකේ ඒ අවස්ථාව ලබා දෙන්නේ. නිව් ෆෝර්ට්‍රස් එක එනකට නිව් ෆෝර්ට්‍රස් එකට විරුද්ධව පාරට බහැපු කට්ටියම දැන් කියනවා LNG අපේ රටේ නැහැ කියලා. LNG ලැබිච්ච හොඳම ව්‍යාපෘතිය එනකට විරුද්ධව නඩු කියලා මගහැරලා ආයෝජකයන්ට පහර පිට පහර ගහලා ආර්ථික අර්බුදයකට පත් කරගෙන අපේ විදුලිය දෙන්න බැරුව තත්ත්වයට පත් කරලා දැන් අපි කියනවා ආයෙ පැරණියට. දැන් ඔබ හිතනවද නිව් ෆෝර්ට්‍රස් එකේ ඒ කාලේ දීපු ගණන් දැන් ඇවිල්ලා දෙයි කියලා? අවුරුදු 3කට පස්සේ අපේ රටේ තියෙන ආර්ථික අර්බුදයත් එක්ක ඔවුන් අවදානමක් ගන්න කැමති වෙන්නේ එවැනි ආයෝජකයෝ නැවත වතාවක් එන්න. ඒ නිසා මේවා පිටිපස්සේ හිටපු පිරිස් තමයි වගකිව යුත්තේ. ඒ නිසා මම ඒව හොයලා දඬුවම් කරනට වඩා මම හිතන්නේ ජනතාව දඬුවම් කරන එක හොඳයි ඒ දේශපාලන පක්ෂවලට. අමතුමා අර පොඩි පැහැදිලි කිරීමක් අර ඉස්සෙල්ලා කිව්වේ ඩොලර් 7 කියලා මම හිතන්නේ 9.7යි 7ද 0.7යි ඩොලර් 0.9 90 නෙමෙයි 790 නෙවෙයි 7.9 නේ 7.9 අනිත් එක මේක පූනරිනුයි මන්නාරමට දෙකම එක ප්‍රයිස් එකක් දෙන්නේ කොහොමද? මම දැක්ක මොකද මම ඒක කිව්වේ 7.9 කියලා කිව්වේ මම දැක්ක එක්තරා මහාචාර්යවරයෙක් හරි ආචාර්යවරයෙක් හරි ප්‍රවෘත්ති සාකච්ඡාවක අදානි ව්‍යාපෘතිය පිළිබඳව දාලා තිබුණා 7.40ක් තමයි අපි ගෙවන්නේ ඩොලර් බිලියන ගාණක් රටෙන් එළියට යනවා කියලා. ඒක සම්පූර්ණ වැරදි මතයක්. දැන් අපේ රටෙන් දැනුත් අපි රටෙන් එළියට යනවා ඉන්ධන වලට. අපි මේ ව්‍යාපෘති සිදු නොකරොත් අපේ රටේ කොහොමත් හැම අවුරුද්දම ඉන්ධන වලට පිට රට තමයි මුදල් යන්නේ. අපි ආනයනය කරන්නේ අපේ ටර්බයින් හදන්නේ නැහැ ලංකාවේ. ටර්බයින් වලට අපි මුදල් ගෙවලා තමයි අපි ආනයනය කරන්න වෙන්නේ. අපිට උපාංග ගෙන්නන්න වෙන්නේ ආනයනය කරලා. ඒ නිසා ඒ වැරදි මතයක් නිර්මාණය කරලා තියෙනවා මේ ව්‍යාපෘති සම්බන්ධයෙන්. අමතුමා ඒ අර පූනරිනුයි මනාවලට දෙකම ප්‍රයිසස් දෙකක් දෙන්නේ නෙගෝෂিয়েට් කරන්නේ නැත්නම් එක ප්‍රයිස් එකක්ද? නෑ එක ප්‍රයිස් එකක්. දෙකටම. එක ප්‍රයිස් එකක්. ඔව්. එතකොට අර ඒ ව්‍යාපෘති කම්බයින් ප්‍රොජෙක්ට් එකනේ තැන් දෙකක තිබුණාට මෙගාවට් 500 එක ව්‍යාපෘතියක්. මේ අර පවර් ලයින් එකක් හදනවා කියලා තිබ්බා ඔය ඒක ඉතින් ව්‍යාපෘතිය කරනවා නන්නේ පවර් ලයින් එක හදන්න වෙන්නේ. ඒගොල්ලෝ හදන්නේ අපිද හදන්නේ කොහොමද? නෑ ඒක කරනවා නම් ඒ ඩෙවලොපර් තමයි කරන්න ඕන පළවෙනි එක. ඔවුන්ට අවස්ථාව තියෙනවා. මොකද ඔවුන් බලාගාර ඉදි වෙනකටම ඒක කරන්න ඕන. මොකද අපි කරනවා නම් අපිට ඒ කාලෙටම හදන්න පුළුවන්ද කියන ප්‍රශ්නකුත් තියෙනවා. අපිට එහෙම ආයෝජනය කරන්න මුදලක් විදුලි බල මණ්ඩලයට තියනවාද? දැන් මේ අපි මේ ප්‍රාග්ධන වියදම් අඩු කරගන්නේ. එහෙනම් අපේ ප්‍රාග්ධන වියදම් අපි වැඩි කරගන්න වෙනවා. අපි තව ඒක අපිට අය කරගන්න වෙන්නේ විදුලි බිලෙන් මේ තියෙන ට්‍රාන්ස්මිෂන් ලයින් ටික ඒ ඔක්කොම කරන්න එහෙනම් අපි කරනවා නම් ආයෝජන හරහා නොකර ගන්නවා නම් අපිට කරන්න වෙන්නේ එහෙනම් අපේ තියෙන සම්පත් වලින් තමයි කරන්න වෙන්නේ. මම දන්නේ විදුලි බල මණ්ඩලයේ ලයින් එකක් ගහන්න දැන් අපි අර කොත්මලේ පොල්පිටිය ලයින් එක ඔබට මතක ඇති අවුරුදු 7-8 තිස්සේ හදාගෙන ගියා. ඉතින් අපේ ව්‍යාපෘති ගත්තොත් එහෙම හැම එකක්ම කියන කාලෙට අවසන් වෙලත් නැහැ. ඒ ව්‍යාපෘති හැම එකක්ම කල් ගිල තියෙන එකම ව්‍යාපෘතියක්වත් නැහැ හරියට මෙන්න මෙහෙම වෙලාවට ඉවරුණයි කියන. එමතුමා මේ දැන් නිවාසවල සූර්ය පැනල සවි කිරීම සම්බන්ධව දැන් ඒ කියන්නේ විදුලි බල මණ්ඩලයෙන් ලොකු ගෙවීමක් අපි අවසාන ප්‍රශ්නේ හැටියට අවසාන. හැබැයි දැන් මේවා යුනිට් එක මිලදීගෙන ඉද්දී විශාල මුදලක් වැය කරන්න වෙලා තියෙනවා. එතකොට මේකට සහනයක් දෙනවද කොහොමද? ඒ කියන්නේ නෑ දැන් නිවාසවල දැන් සූර්ය පැනල පද්ධති සවි කරනවා නම් ඒක ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එකට අලෙවි කරන්න නම් ඒ යුනිට් මිලදීගෙන ඉද්දී ලක්ෂ 5ක් ලක්ෂ 10ක් විතර වෙනවා. ඒවා ඒ සම්බන්ධ පැනල් වලට ඔව් පැනල් වලට ආයෝජනයක් කරන්න ඕන ප්‍රතිලාභයක් ලැබෙන්න. ඉතින් ඒ ආයෝජනය අපේ තියෙන පොලි අනුපාතිකය ඩොලර් එකේ රුපියලේ අගය මේ කින කාරණා දිහා බලලා තමයි රුපියල් 22ක තිබුණු වගේ රුපියල් 37 දක්වා ගෙනත් තියෙන්නේ. ඒතරේ රුපියල් 37 දක්වා වැඩි වුණාට පස්සේ ඕන බැංකුවකින් ණයක් අරගෙන ඒ කටයුතු කරන්න පුළුවන්. නිකන් කවුරුවත් දෙන්නේ නැහැ. ඒ නිසා නිකන් දීලා තමයි මේ තත්ත්වෙට වැටලා තියෙන්නේ.
නිසා ඒ රේට් එකක් තියෙනවා. ඒ රේට් එකට අනුව තමන්ට කරන්න පුළුවන් හැකියාව තියෙනවා නම් තමන්ට ආයෝජනය කරන්න පුළුවන් නම් ඒක කරන්න පුළුවන්. නමුත් අපේ රටේ ක්‍රියාත්මක වෙච්ච අඩු පොලි ණය ක්‍රම දැන්ට ක්‍රියාත්මක වෙන්නේ ආසියානු සංවර්ධන බැංකුවේ එහෙම එකක් තිබුණා. හැබැයි දැන් අපි සාකච්ඡා කරමින් යනවා අපේ ණය ප්‍රතිව්‍යුහගත කිරීමේ කටයුතු අවසන් වුණාට පසුව අලුත් ණය ක්‍රමයක් හඳුන්වා දෙන්න පුළුවන්ද කියලා ඩොලර් මිලියන අපේ 500ක් තියෙනවා පොලිසි ලෝන් එකක් ADB එකත් එක්ක ඒ පොලිසි ලෝන් එක ඇතුලේ අඩුම තරමේ ඩොලර් මිලියන 100ක්වත් අඩු පොලි අනුපාතිකයක් යටතේ හැබැයි අඩු අනුපාතයක් යටතේ කියලා අපිට ආණ්ඩුවට සහනාධාර දෙන්න බෑ. ඒ යන වියදම ආවරණය වෙන ආකාරයට පොලි අනුපාතිකයක් යටතේ ලබා දෙන්න පුළුවන්ද කියන එක පිළිබඳව සාකච්ඡා කරමින් යනවා.